Kalpitha rap number 4 Sinhala ලේ ගැන කියන්නේ කොල්ලෝ. පොඩි ළමයි අයින් කරලා ලොකු ළමයි අහන්න. මේකෙන් ගොඩක් අයට රිදෙයි. ප්‍රංශ කොඩිය දුන්න නේද Facebook එකේ සැප. නිල් රත් සුදු කොඩිය මැද්දේ මෝඩ ඉංගේ කැත. ආසාවට දාගත්තට දන්නවාද රඟ? මෝඩ කැරිය තොපිලා යකෝ ඇන්නට ඔක්ක මම. ඉපදුනට ලංකාවේ මොනවද තොපි කළේ? කකා බිබී රිරි ඉන්න එක විතරයි පුතේ. ආත්මාර්ථකාමී පරසුද්දගේ මොලේ. තේරුම් ගන්න කල්යාවි බලා ගනින් හොඳේ. වසර 30ක් යුද්ධෙන් බැට කකා හිටපු අපි වෙනුවෙන් උන් මොකද කළේ දන්නවාද තොපි? කොටින් තමයි උදව් කළේ පරසක් කිලි කෙරි. සුද්ද කළේ කාපු එකයි රට හුරන් සිරි. පදිරි වෙන්නේ නෑ හුත්තෝ කියන්න තොපිට මේවා. කෙන්දිරි ගගා ඉන්න උනුත් නැගිටපල්ලා කිව්වා. රටේ තියෙන දේවල් තොපි රැක ගන්න ඕන. තොගේ අම්මට වගේ රටට ආදරේ කරන්න ඕන. සිංහලවන් සෙත කරපන් උඹ ආදරේ. බඩ ගැන නොව රට ගැන හිතපන් යාළුවේ. කට වචනෙට රැවටිලි රැළියේ පොලිමේ. රතු පාවඩ දාගෙන පිළිගනින් හොඳම දේ. හොඳටයි කිව්වේ. කොටිත් එක්ක හරි හරියට තියාගත්ත වෙඩි. උණ්ඩ කෑලි තාම ඇඟේ දැනුනේ නෑ රිදි. උඹලා වගේ කොල්ල හුත්තෝ මැරුණේ සෙනේ දිදි. රට වෙනුවෙන් දිවි පිඩුවේ රණවිරුවෙයි මැරි. උන් වෙනුවෙන් මොනවද තොපි අද වෙනකන් කළේ? යුද්ධ ඉවර වුණු ගමන්ම ඉවරයි තොපේ රඟේ. ඇඟේ තියෙන ලේ ටික පකො රත් වෙනවා ඇඟේ. මෝඩ හුකන වැඩ නොකරන් මින් මත්තට පුතේ. සිංහල මුස්ලිම් දෙමළ කතෝලික වේවා. උපන් රටට සෙනේ දියන් සේවාවක් කරලා. සේරම උන් එකා වගේ රට වෙනුවෙන් හිතලා. පනට පන වුණත් දීපන් යකුනේ මේවා හිතලා. හොඳට ඉගෙන ගත්ත එවුන් පයින්නවා පිට රට. අපේ සල්ලි වලින් හුත්තෝ ඉගෙන ගත්තේ අද. පකයෝ වගේ යන්න එපා සේවය දෙන්න රට. මේක තමයි අපි සේරම ඉපදුන සිරි ලක. ඉගෙන ගත්ත එවුන්ට රස්සාවල් ටික දීලා. හොඳ පඩියක් මාස් පතා ගලපලා උන්ට දීලා. රටේ තියෙන සම්පත් ටික රට ඇතුලෙම තියලා. බේරගන්න ඕනේ නේද රට ගැන තොපි හිතලා. සිංහලවන් සෙත කරපන් උඹ ආදරේ. බඩ ගැන නොව රට ගැන හිතපන් යාළුවේ. කට වචනෙට රැවටිලි රැළියේ පොලිමේ. රතු පාවඩ දාගෙන පිළිගනින් හොඳම දේ. හොඳටයි කිව්වේ. රාජ්‍ය සැප විඳිනවා කැරියෝ AC එකේ. රස්සාවල් ඉල්ලපු උන්ගේ ඔල්ලු ටික කැලේ. මන්ත්‍රී ඇමතිවරු ඉන්නවා ගහෙන් වැටුණු ලීලා. හොයලා දෙන්න ඕනේ කනේ පාර තොපිට සීරා. මඩ සෝදාගත් කල ගොවිය රජ කියපු. හැමදාම දැන් මේ අමාරුවේ උන් ටික හිතපු. බාල පොර බාල බෙහෙත් දීලා ගොවිය මරලා. රට හදන්න බෑ පකුනේ කන්නේ ඔවුන් හින්දා. හාල් සීනි පිටි තේ කොළ පිට රටිනුයි එන්නේ. පර සුද්ද හැමදාමත් සිලෝන් ටී බොන්නේ. අපේ රටේ එල්ල කිරි දේ පිට රට දීලා. රටින් ගේන වහ කනවනේ මෝඩ හරක් තොපිලා. සිංහලවන් සෙත කරපන් උඹ ආදරේ. බඩ ගැන නොව රට ගැන හිතපන් යාළුවේ. කට වචනෙට රැවටිලි රැළියේ පොලිමේ. රතු පාවඩ දාගෙන පිළිගනින් හොඳම දේ. හොඳටයි කිව්වේ. Twitter Instagram Facebook ගියාට තොපිලා. රටේ වෙන්නේ මොනවද බැලුවද ඒ ගැන හිතලා. උකන මෝඩ ජෝක් ෂෙයා කරන් ඉන්න තොපිලා. වැඩකට ඇති දෙයක් ෂෙයා කරන් හිතලා. ගල පේන්න කොටට ඇඳ පුක පෙන්න කෙල්ලෝ. දැක්ක ගමන් කෙල පෙර පෙර යන්නේ නියම පකයෝ. ඇඟ වැහෙන්න ඇඳුම් ඇඳන් ඉන්න හදන සුද්දෝ. දැක්කම දුක හිතෙනවා රට ගැන අද ළමයෝ. පෙරදිග මුතු ඇටේ කිව්වා නේද රටට. නිකන් නෙවෙයි එහෙම කිව්වේ අහගනින්න හොඳට. හෙළ විරුවෝ රණ විරුවෝ හිටපු රටක් මේක. ලෝක පුදුම හතෙන් එකක් අයිති අපේ රටට. දුටු ගැමුණු වීර පුරන් අප්පු හිටපු රටේ. ත්‍රස්තවාදී ගහන කොටත් දිව්වේ නෑනේ පුතේ. එඩිතර කම පෙන්නපු අපේ සිංහලේ. පාව දෙන්න එපා කැරියෝ වෙලා පිට රටේ. තොපි ඉදිරියේ තොපි ඉපදුන රටට එකෙක් බැන්නොත්. ගහ පියගත් සෙට් එක ගැලවිලා වැටෙන්න රිදුනත්. සිංහල ලේවලේ බලේ දන්නවා පර සුද්දන්. පුත්තක් කරනවද පකෝ නැගිටපල්ලා දැන්වත්. සිංහල කොල්ලෙක් විදිහට මේව තොපිට කියලා. මැරෙන්න වෙයි පකෝ අපිට සුදු වෑන් එකේ නැගලා. තට්ටු හතර හිර කරගෙන අපිට සැප දීලා. මැරුවත් බය නෑ හුත්තෝ. අපිට දුක දීලා. පක්ෂ පාට භේද වැඩක් නෑ කවදාවත්. ප්‍රශ්න දැක්ක ගමන් ඉන්න බෑ ගැහෙනවා තාමත්. ඕන පකෙක් එකයි අපිට දෙන්නේ කනට ආවොත්. ගහන්න බැරි වුණොත් හපලා කනවා යකෝ මිනි මස්. පොලිසියට බැන්න තමයි අම්බානට මම. එහෙම කළේ මාම පොලිස් හදා ගන්න රට. ළඟදි දැක්ක මාම කෙනෙක් අහනවා මගේ රැප. හිනා වෙවි ෆුල් ආතල් එකේ හිටියේ සැප. හැම වෙලේම කැරියෝ නොවේ නීතිගරුක වෙයල්ලා. දඩ ගහද්දි දඩ ගහන්න දීලා තොපිලා ඉඳිල්ලා. රාජකාරි දේවකාරි කරගන්නට හිතල්ලා. යන මුදලක් යන්නේ රටට ගැන කියලාම හිතල්ලා. ගෑනුන්ට ගහන ඒවා Facebook එකේ දාලා. සැප ගන්න එපා පකෝ මෝඩ ජෝක් ඕවා. ගෑනුන්ට සුපිරියට ගරු කරපු රටක. බිව්වම ගෑණි උඹේ බයිට් එකද රසට. ඕවා දකින සුද්දෝ හිනා වෙන්නේ අපේ රටට. ෂෙයා කරපු මෝඩ හරක් දැනගැනිලා හොඳට. සිංහලවන් සෙත කරපන් උඹ ආදරේ. බඩ ගැන නොව රට ගැන හිතපන් යාළුවේ. කන වචනෙට රැවටිලි රැළියේ පොලිමේ. රතු පාවඩ දාගෙන පිළිගනි හොඳම දේ. හොඳටයි කිව්වේ. ගංජා කුඩු ගහලා නෙමෙයි ලියන්නේ රස රැප්. හිතේ තියෙන දුක ලියනවා පේන්න තොට රැස්. ඇස් වහගෙන ඉන්න උන්ට ගැහුවා කියලා රැප්. වැඩක් නෑනේ කම් පැලෙන්න දෙන්න ඕනේ රැප්. ප්‍රංශ කොඩිය ගැන කියන්න ආවේ මම තොපිට. ලංකා කොඩිය දාගනින්න ඒක තමයි හයිය. ශ්‍රී ලංකන් කියලා ඕන තැනක කියන ගතිය. තියෙන්න ඕනේ තොපේ ඇඟේ ලේවල තද ගැම්ම. 100,000ක් සිංහල ලේ දුවන්නේ ඇඟේ. ඒක නිසයි කට කෑවත් කියන්නේ රැප් මලේ. කුණු හරප දාලා ප්‍රශ්න ගැන කතා කරලා. බැනුම් කෝටියක් ඇහුවත් සැපයි මේවා කියලා. මන කල්පිත මම ආවේ අඟහරු ලෝකෙන්. කෝටි ගණන් දුන්නත් බෑ හුත්තෝ ගන්න වදන්. අහන් ඉන්න උන් සෙට් එක දැන් මේකට පදන්. ඩිස් කර කර ඉන්නේ නැතුව දීපන් රැප් වදන්. බුදු සරණයි දෙවි පිහිටයි එහෙනම් අපි කියා. ප්‍රශ්න දැක්ක ගමන් එනවා රැප් අරගෙන මචා. මැසේජ් කරපු කමෙන්ට් කරපු ෂෙයා කරපු කොල්ලෝ. උඹලා තමයි රටේ හයිය මගේ විරිය දෙයියෝ. බොක්කට දැනෙන්න කියන්නේ ඩෝ රැප්. අහන් ඉන්න බැරි උන් දැන් පලයන් ලැට්. බොක්ක නම් බොක්ක. ටොක්ක නම් ටොක්ක. පුළුන් කිලෝ එකට ග්‍රෑම් කීයද කොල්ලෝ? නංගි රිදුනද?.